ආයුබෝවන් සුබ උදෑසනක් ඔබ සියලු දෙනාටම මම මහාචාර්ය තිස්ස විජේරත්න මෙල්බර්න් නුවර වෙස්ටර්න් මහරෝහලේ ස්නායු රෝග ඒකකයේ විශේෂඥ වෛද්‍යවරයෙක් ඔබට මාව හොඳට පුරුදුයි මටත් ඔබ බොහෝ දෙනෙක් දැන් හුරු පුරුදුයි අද මම ඔබට කතා කරන්නට අදහස් කළේ ශ්‍රී ලාංකිකයන් වැනි බටහිර ජාතීන්ට වඩා වෙනස් ජානමය මෙන්ම සංස්කෘතිමය පදනමක් තියෙන අයට ඇති වෙලා තියෙන තත්ත්වයක් පිළිබඳව. ඔබ ඔස්ට්‍රේලියාවේ පහුගිය අවුරුද්දේ ජන සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවේ දත්ත පිරික්සා බැලුවොත් ඔබට ටිකක් රතු ඉරක් වගේ දෙයක් පෙනෙයි. මේ රතු ඉර වගේ දේ තමයි අපි දන්නවා මේ කාලේ වෙනකොට කොහොමත් හැමෝටම දුබලතාවය ඇති කරන අංක එකේ දේ තමයි මොළයට ඇතිවන රෝග තත්ත්වයන් සහ මොළයේ ක්‍රියාකාරීත්වයේ ටිකෙන් ටික අඩපණ වීම. මේ රෝග තත්ත්වයන් විශේෂයෙන්ම අංශභාග රෝගය, එතකොට ඩිමෙන්ෂියා රෝගය මෙවැනි රෝග තත්ත්වයන් ශ්‍රී ලාංකික ඕස්ට්‍රේලියානුවන් වැනි බටහිරමය නොවන ජාතීන්ට වැඩි වශයෙන් බලපාන බවත් ඔවුන් ඒ නිසා දුබලතාවයෙන් පෙළෙන තත්ත්වය බටහිර ජාතීන්ට වඩා වැඩි බවත් ජන සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව අපට ඉතාම පැහැදිලිව පෙන්වා දෙනවා. අපි ශ්‍රී ලංකා මෝර්නින් ෂෝ කණ්ඩායම සහ බ්‍රේන් හෙල්ත් ෆෝ ඕල් කණ්ඩායම හැටියට අපි තීරණය කළා අපට පුළුවන් හැටියට ඔබේ එක එක සංගම් හෝ ඔබේ පන්සල හෝ පල්ලිය හෝ ඔබේ පාසල හා සම්බන්ධ කිසියම් ව්‍යාපෘතියක් තියෙනවා නම් අපට ඉඩකඩ තියෙන වෙලාවලුත් එක්ක අපිත් එක්ක වැඩ කරන අනිත් විශේෂඥ වෛද්‍යවරුන් සහ විශේෂඥවරුන්ගේ දැනුමත් කුසලතාවයනුත් එකතු කරගෙන ඔබ ළඟට ඇවිල්ලා ඔබේ මොළයේ සෞඛ්‍ය රැකගන්න විදිහ ඔබේ මොළයේ සෞඛ්‍ය දියුණු කරගන්න විදිහ ගැන ඔබත් එක්ක කතා කරන්නට අපි මෙය සමාජ සත්කාරයක් හැටියටයි කරන්නට බලාපොරොත්තු වෙන්නේ. අපි මේ පිළිබඳව ඔබේ උනන්දුවක් තියෙනවා නම් ඔබට පුළුවන් ශ්‍රී ලංකා මෝර්නින් ෂෝ එකට විද්‍යුත් තැපෑලෙන් හරි එහෙම නැත්නම් දුරකථනයෙන් හරි වෙනත් ඔබට පහසු ක්‍රමයකින් අපව සම්බන්ධ කරගෙන මේකට එළඹෙන්න අපි ඊට පස්සේ ඔබ ඉන්න තැනට ඇවිල්ලා මේ ගැන අපි කතා කරලා ඔබේ මොළයේ සෞඛ්‍ය කොහොමද දියුණු කරගන්නේ ඔබේ මොළයේ සෞඛ්‍ය පවත්වාගන්නේ කොහොමද විශේෂයෙන්ම මේ ජන සංඛ්‍යා ලේඛන දත්ත දෙපාර්තමේන්තුවෙන් කරලා තියෙන එකට අපි කොහොමද විසඳුමක් හොයාගන්නේ කියන එකට උදව් කරන්න ඔබ මේ ගැන උනන්දුවක් තියෙනවා නම් අපිව සම්බන්ධ කරගන්න අපිට පුළුවන් හැටියට අපි ඔබත් එක්ක මේ ගැන දීර්ඝකාලීනව වැඩ කරන්න ලෑස්ති. ඔබ සියලු දෙනාටම සුබ උදෑසනක්. නැවත ඉදිරි සතියක වැඩසටහනකින් සම්බන්ධ වෙනතුරු ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.